මේක ටෙස්ට් ඔඩියෝ එකක්. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් එන්හාන්ස් කරන්න කලින් සහ එන්හාන්ස් කරාට පස්සේ මේ ඔඩියෝ එකේ ක්වොලිටි එක කොහොමද වෙනස් වෙන්නේ කියලා. මේක ටෙස්ට් ඔඩියෝ එකක්. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් එන්හාන්ස් කරන්න කලින් සහ එන්හාන්ස් කරාට පස්සේ මේ ඔඩියෝ එකේ ක්වොලිටි එක කොහොමද වෙනස් වෙන්නේ කියලා. ඉතින් ඔයා වීඩියෝ එක ස්කිප් කරේ නැත්නම් මුලින්ම දකින්නද මම ඔඩියෝ දෙකක් ප්ලේ කරා. මම මේක මුලින්ම ප්ලේ කරේ ඔඩියෝ එක රෙකෝඩ් කරපු ගමන්ම ගත්ත සාමාන්‍ය රෙකෝඩ් එක. මම ඊළඟට ප්ලේ කරේ මේක එන්හාන්ස් කරගත්තට පස්සේ මේකේ ක්වොලිටි එක වැඩි වෙලා තියෙන විදිය. ඉතින් ඔයාලට මේ දෙක අතර පැහැදිලි වෙනසක් දකින්න පුළුවන් වුණා නේද? ඉතින් ඒ ගැන තමයි අද වීඩියෝ එක. ඔයා YouTube content create කරන කෙනෙක්ද? එහෙම නැත්නම් TikTok නැත්නම් short film edit කරන කෙනෙක්ද? ඔයා මේ කොහොම වුණත් ඔයාට ගොඩක්ම වැදගත් වෙන tool එකක් ගැන තමයි අද මම කතා කරන්න යන්නේ. ඒ තමයි ඔයාගේ low budget mic එකකින්. එහෙම නැත්නම් ඔයාගේ phone එකේ microphone එකකින් නැත්නම් laptop එකකින් ඒ වගේ දෙයකින් record කරගත්ත quality එකෙන් ගොඩක් අඩු audio එකක් කොහොමද enhance කරලා ගොඩක් quality තත්ත්වයට පත් කරගන්න කියලා. ඉතින් මේක කරන්න අපිට කිසිම ඇප්ලිකේෂන් එකක්වත් software එකක්වත් අවශ්‍ය වෙන්නේ නැහැ. මේක අපි කරන්නේ වෙබ්සයිට් එකකින්. මම මේකට පාවිච්චි කරන්නේ Adobe podcast කියන වෙබ්සයිට් එක. ඉතින් මේ සයිට් එකේ link එක මම පහලින් දාලා තියන්නම්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ වෙබ් browser එකේ search කරන්න podcast කියලා. මෙන්න මේ විදිහට search කරගත්තට පස්සේ ඔයා මෙන්න මේ වගේ preview එකකට තමයි open වෙන්නේ. ඉතින් ඔයාලට මුලින්ම පුළුවන් මෙතන sign in කියන බටන් එක ක්ලික් කරලා මේකට log වෙන්න. sign in ක්ලික් කරගත්තට පස්සේ ඔයා මේකේ account එකක් තාම create කරලා නැත්නම් ඔයාලට පුළුවන් මෙතන continue with Google කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ email address එක පෙන්නනවා. ඔයාට email address එකකට වඩා තියෙනවා නම් ඒ ඔක්කොම මෙතනින් පෙන්නනවා. ඉතින් ඔයා මේ website එකට log වීමට බලාපොරොත්තු වෙන email address එක මෙතන ක්ලික් කරගන්න. හරි. දැන් මම මේ website එකට log වෙලා ඉන්නේ. දැන් ඔයාලට බලාගන්න පුළුවන් මේ වම් පැත්තේ උඩින්ම තියෙනවා tools කියලා බටන් එකක්. මේ ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට option තුනක් බලා ගන්න පුළුවන්. මේකේ මුලින්ම තියෙනවා enhance speech කියලා. දෙවෙනියට mic check, තුන්වෙනියට studio. ඉතින් අපිට මේ studio කියන option එක පාවිච්චි කරන්න පුළුවන් ඉන්නේ මේකේ paid version එකේ විතරයි. අපිට free පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන්නේ මේ දෙක විතරයි. මම මුලින්ම පෙන්නන්නම් අපි කලින් record කරගත්ත audio එකක් කොහොමද enhance කරගන්නේ කියලා. ඔයාලා දැන් මෙන්න මේ විදිහට ටිකක් පහළට scroll කරනකොට මෙතනින් බලා ගන්න පුළුවන් drop file to enhance කියලා. අපි enhance කරගන්න ඕනේ ෆයිල් එක audio ෆයිල් එක මෙතනට තමයි add කරන්න ඕනේ. ඉතින් මෙතනින් විශේෂයෙන් දීලා තියෙනවා අපි add කරන audio ෆයිල් එකේ type එක මේ තියෙන හතෙන් එකක්වත් අනිවාර්යෙන් වෙන්න ඕනේ. ගොඩක් අය MP3 කියන එක නම් අහලා ඇති. ඒ වගේම තව තියෙනවා .wav .aac .flac .ogg .oga .m4a අපේ audio ෆයිල් එක මේ හතෙන් එක type එකකට හරි අයිති වෙනවා නම් මේකෙන් enhance කරගන්න පුළුවන් කියලා තමයි කියන්නේ. ඉතින් ඒ වගේම මෙතන 30 minutes කියලා දීලා තියෙනවා. ඒගැන අපි අඩ් කරන audio ෆයිල් එක මේ ෆ්‍රී version එක පාවිච්චි කරනවා නම් විනාඩි 30ක ප්‍රමාණයක් විතරයි පාවිච්චි කරන්න පුළුවන්. අපේ audio එකේ duration එක විනාඩි 30ක් හෝ ඊට අඩු වෙන්න ඕනේ. ඒ වගේම ඒකේ size එක මෙගාබයිට් 500ක් හෝ ඊට අඩු වෙන්න ඕනේ කියලා දීලා තියෙනවා. කොහොමත් audio ෆයිල් එකක් මෙගාබයිට් 500ක් තරම් ලොකු වෙන්නේ නැහැ. දැන් මම පෙන්නන්නම් කොහොමද මේකට ෆයිල් එකක් ඇඩ් කරගන්නේ කියලා. ඔයාලට පුළුවන් මෙතන choose file කියන එක ක්ලික් කරලා location එක select කරන්න. එහෙම නැත්නම් drag and drop කරන්නත් පුළුවන්. මම drag and drop කරලා මේ audio ෆයිල් එක ඇඩ් කරගන්නම්. මම මේ විදිහට drag කරලා මෙතනින් drop කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ audio file එක upload වෙනවා. ටික වෙලාවකට පස්සේ මෙන්න මේ විදිහට enhancing speech කියලා මේක enhance වෙනවා බලා ගන්න පුළුවන්. මේක enhancing speed එක තීරණය වෙන්නේ ඔයාගේ internet connection එකේ speed එක මත. ඔයාලට හොඳ internet connection එකක් තියෙනවා නම් මේක ඉක්මනින් කරගන්න පුළුවන්. හරි. දැන් අපේ file එක enhance වෙලා තියෙන්නේ. දැන් අපිට ඕන නම් මෙතනින් play කරලා උනත් බලන්න පුළුවන්. මම enhance කරන්න කලින් සහ enhance කරාට පස්සේ මේ audio එකේ වෙනස ඔයාලට පැහැදිලි කරන්නම්. ඒකට මම මේ enhance කරන්න කලින් audio එක play කරලා පෙන්නන්නම් ඔයාලට. මේක ටෙස්ට් audio එකක්. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් enhance කරන්න කලින් සහ enhance කරාට පස්සේ මේ audio එකේ quality එක කොහොමද වෙනස් වෙන්නේ කියලා. මේක ටෙස්ට් audio එකක්. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් enhance කරන්න කලින් සහ enhance කරාට පස්සේ මේ audio එකේ quality එක කොහොමද වෙනස් වෙන්නේ කියලා. හරි. දැන් ඔයාලට පැහැදිලි වෙනසක් මේ දෙක අතර බලා ගන්න පුළුවන් වෙන්නේ නැති. ඉතින් අපිට මේ enhance වුණ audio එක download කරගන්න පුළුවන් මෙන්න මෙතනින් download කියන බටන් එක ක්ලික් කරලා. මම මේක මේ විදිහට ක්ලික් කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඒක මේ විදිහට අපේ download වෙනවා. download වුණාට පස්සේ ඔයාලට ඔයාගේ computer එකේ downloads වලට අවිල්ලා මේ file එක බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ දැන් අපි download කරගත්ත file එක. ඔයාලට මේ වෙලාවෙම තවත් audio එකක් enhance කරගන්න අවශ්‍ය නම් මෙතන upload another කියන බටන් එක ක්ලික් කරන්න පුළුවන්. ඉතින් දැන් ඔයා එන්න මෙතන features කියන එකට. ඒකට ඇවිල්ලා පහළට scroll කරාට පස්සේ මෙතෙන් බලා ගන්න පුළුවන් අපිට free version එකේ දීලා තියෙන opportunities මොනවද කියලා. ඉතින් මේකේ දීලා තියෙනවා enhance audio only no video support. ඒ කියන්නේ අපිට මේකේ මුදල් ගෙවන්නේ නැතුව free version එක අපි පාවිච්චි කරනකොට
අපිට මේක එන්හාන්ස් කරගන්න පුළුවන් ඔඩියෝ ෆයිල් එකක් විතරයි. වීඩියෝ එකත් එක්කම ඔඩියෝ එක එක සැරේ ඇඩ් කරන්න බෑ. ඔඩියෝ එක වෙන් කරලා අරගෙන මේකට ඇඩ් කරන්න ඕනේ. අන්න ඒ වගේම දීලා දෙනවා no bulk processing upload one at a time කියලා. ඒ කියන්නේ එක අවස්ථාවකදී එක ඔඩියෝ එකක් විතර ඇඩ් කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට මේකට එක සැරේ ඔඩියෝ ෆයිල් ගොඩක් එක සැරේ ඇඩ් කරලා මේකෙන් එන්හාන්ස් කරගැනීමේ හැකියාවක් නැහැ. එකක් ඇඩ් කරලා ඒක එන්හාන්ස් වුණාට පස්සේ ඊළඟ එක ඇඩ් කරන්න පුළුවන්. ඒ වගේම එක ඔඩියෝ ෆයිල් එකකට විනාඩි 30ක ඩියුරේෂන් එකක් දීලා තිනවා. ඒත් එක්කම මෙගාබයිට් 500ක් වෙන්න ඕනි කියලා මම කලිනුත් කිව්වා. ඒ වගේම මෙතන 1 hour max per day කියලා තියෙනවා. ඒ කියන්නේ දවසකට ඔයාලට එන්හාන්ස් කරගැනීමේ හැකියාවක් තියෙන්නේ පැයක් දක්වා විතරයි. ඒ කියන්නේ ඔයා විනාඩි 30ක ඔඩියෝ එකක් ඇඩ් කරා ගියමුකෝ. ඊට ඔයාලා විනාඩි 30ක ඔඩියෝ ෆයිල් දෙකක් දවසකට එන්හාන්ස් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙතන දීලා තියෙනවා analyze your microphone setup with AI කියලා. ඒ කියන්නේ ඔයාලට පුළුවන් ඔයා මයික්‍රොෆෝන් එකෙන් ඔඩියෝ එක රෙකෝඩ් කරන අවස්ථාවේදීම මේක එන්හාන්ස් වෙලාම අවුට්පුට් එක එළියට එන විදිහට ගන්න. ඉතින් මේක කරන්න කොහොමද කියලා මම දැන් කියලා දෙන්නම්. ඔයා යන්න මෙතන tools කියන එකට. ඒකට ආවට පස්සේ mic check කියලා තියෙනවා. ඒ ඔප්ෂන් එක ක්ලික් කරාම ඔයාලට පහළට ආවට පස්සේ මෙතන start කියලා බටන් එකක් බලා ගන්න පුළුවන්. ඒකත් ක්ලික් කරන්න. දැන් ඔයා මෙතන test mic කියලා තියෙනවා. මේ බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයා දැන් කතා කරන දේවල් මෙතන රෙකෝඩ් වෙනවා. ඊට පස්සේ මෙතන stop test කියන බටන් එක ක්ලික් කරලා ඒක stop කරගන්න තියෙන්නේ. දැන් ඔයාලට බලගන්න පුළුවන් ඔයා රෙකෝඩ් කරන අවස්ථාවේදීම මේක එන්හාන්ස් වෙනවා. ඉතින් දැන් ඔයා මේ විදිහට පහළට යනකොට මෙතන තියෙනවා listen to how you sound කියලා. මේ බටන් එක ක්ලික් කරන්න. එන්න දේවල් මෙතන රෙකෝඩ් වෙනවා. ඊට පස්සේ මෙතන stop test කියන බටන් එක ක්ලික් කරලා ඒක stop. ඉතින් ඔයාලට බලාගන්න පුළුවන් වෙන්නේ නැති මම ඉස්සෙල්ලා කතා කරපු දේ මේකේ රෙකෝඩ් වෙලා වෙලම එන්හාන්ස් වෙලා අවුට්පුට් එකත් ඇවිල්ලා තියෙනවා කියලා. අපි දැන් බලමු මේකේ බීටා version එක කොහොමද ලබා ගන්න කියලා. ඔයාලට දැන් මෙතනින් බලාගන්න පුළුවන් අප්ග්‍රේඩ් කියලා. මේ බටන් එක ක්ලික් කරන්න. ඉතින් ඔයාලට දැන් බලාගන්න පුළුවන් මේකේ paid version එක. ඒ කියන්නේ premium එකේ දීලා තියෙන features මොනවද කියලා. ඉතින් අපිට මේකේ paid version එක ලබා ගත්තොත් වීඩියෝ ෆයිල් එකක් වුණත් මේකට add කරලා enhance කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම bulk upload. ඉතින් bulk upload කියලා කියන්නේ audio file එහෙම නැත්නම් video file කිහිපයක් එක සැරේ මේකට add කරගෙන enhance කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙතන බලන්න පුළුවන් enhance more කියලා. ඉතින් ඔයාලට කලින් free version එකේ බලා ගන්න පුළුවන් උනේ මෙතන 1 hour කියලා. හැබැයි මේකෙදී පැය 4ක් දක්වා දවසකට enhance කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒකෙන් ෆයිල් එකේ size එක 1GB දක්වා වැඩි කරලා තියෙනවා. ඉතින් ඔයාලට මෙතන start 30 day free trial කියන බටන් එක ක්ලික් කරාම මේකේ premium version එක ඔයාලට දවස් 30ක් දක්වා නොමිලේ පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. සල්ලි ගවන්නේ නැතුව. ඉතින් මේක හොඳයි කියලා හිතනවා නම් ඔයාලට ඊට පස්සේ පුළුවන් මේකට සල්ලි ගෙවලා මේකේ paid version එක ලබා ගන්න. ඉතින් මම අද වීඩියෝ එකේදී කතා කරේ ඔයාගේ audio file එක noise ගතිය අයින් කරලා ඊටමත් quality එකෙන් වැඩි audio එකක් විදිහට output එක ලබා ගන්න පුළුවන් website එකක් ගැන. ඒ වීඩියෝ එක ගැන ඔයා මොකද හිතන්නේ? අනිවාර්යයෙන්ම පහලින් comment එකක් දාන්න. ඒ වගේම ඔයා වීඩියෝ එකට කැමති නම් like කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ තව ඉදිරියටත් මගේ channel එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. දිගටම channel එකත් එක්ක ඉන්න. එහෙනම් සුබ දවසක්. අපි තවත් වීඩියෝ එකකින් තවත් දවසක හමු.